ක්ලාස් එකේ ඉන්න ඔයාලට ක්‍රියාපදයේ විවිධ ස්වරූපයන් නිවැරදිව භාවිත කරමින් වාක්‍ය නිර්මාණය කරන ආකාරය ඉතාම පැහැදිලිව මම ඔබට කියලා දීලා තියෙනවා. අද දවසේ ඔබට මම ක්‍රියාපදයේ gerund අවස්ථාව සරලව නිවැරදිව භාවිත කරමින් වාක්‍ය නිර්මාණය කරන්න, ඒ වගේම අදහස් ප්‍රකාශ කරනකොට නිවැරදිව භාවිත කරන ආකාරය කියලා දෙන්න සූදානම් වන්නේ. gerund කියන නම අහපු ගමන් ඔබ කලබල වෙන්න එපා. සාමාන්‍යයෙන් අපි ක්‍රියාපදයකට ing එකතු කළාම සිංහල තේරුම් තුනක් එළියට පයින්නවා. අපි verb එකක් ගමු, read කියන verb එක. ඔන්න මම ing දානවා. read, reading. සිංහල තේරුම් තුන ඔබ හොඳින් සවන් දෙන්න. එළියට පයින් සිංහල තේරුම් තුන මොකක්ද කියලා බලන්න. මේ අතර gerund කියන අවස්ථාව තියෙනවා. හොඳයි, පළවෙනි තේරුම තමයි කියවමින්. කියවමින්. She is reading a book. ඇය පොතක් කියවමින් සිටිනවා. හැබැයි කියවමින් කියන එක gerund අවස්ථාව නෙවෙයි. දෙවනියට එළියට පයින් සිංහල තේරුම තමයි කියවන. ඒකත් gerund අවස්ථාව නෙවෙයි. මෙන්න මේ තුන්වෙනියට එළියට පයින් තේරුම තමයි gerund අවස්ථාව කියලා අපි සලකන්නේ. තේරුම තමයි කියවීම. කියවීම. කියවමින්, කියවන, කියවීම. කියවීම කියන අවස්ථාව තමයි අපි gerund අවස්ථාව කියලා සලකන්නේ. අපි තව උදාහරණයක් ගමු. swim කියන ක්‍රියාපදයට ing දානවා මම swimming. එතකොට එළියට පයින් සිංහල තේරුම් තුන මොකද්ද? ඔබට පුළුවන් දැන් ඔබ කියන්න. මොනවද සිංහල තේරුම් තුන? පිහිනමින්, ඊගාව එක පිහිනන, ඊගාව තේරුම පිහිනීම. gerund අවස්ථාව මොකද්ද? පිහිනීම තමයි gerund අවස්ථාව. අපිට gerund අවස්ථාව noun එකක් වශයෙන්, subject වශයෙන් වාක්‍ය මුලට අරගෙන නිවැරදිව වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්, අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. අපි උදාහරණ වාක්‍යයක් ගමු. මෙන්න මේක. කියවීම හොඳ පුරුද්දකි. එහෙම නැත්නම් කියවීම හොඳ පුරුද්දක් වේ. කොහොමද අපි මේ වාක්‍ය නිවැරදිව නිර්මාණය කරන්නේ? මෙහිදී අපි ගන්නේ gerund අවස්ථාව. කියවීම reading. කියවීම reading. reading ට පස්සේ අපි ගන්නවා be verb එක. reading is. reading is a good habit. කියවීම හොඳ පුරුද්දක් වේ. good habit කියන්නේ හොඳ පුරුද්ද. a good habit හොඳ පුරුද්දක්. reading is a good habit. කියවීම හොඳ පුරුද්දක් වේ. ඊටාම සරලව මතක තියාගන්න. අපි එදිනෙදා කතනයේදී නිතරම මේ gerund අවස්ථාව භාවිත කරනවා. අපිට අවශ්‍ය වෙනවා. read is a good habit එහෙම කියන්න එපා. එහෙම කියන්නේ අපි. වැරදි. read නෙවෙයි reading. අපි තව එකක් ගමු. මෙන්න මෙහෙම. දුම්බීම නරක පුරුද්දකි. දුම්බීම නරක පුරුද්දක් වේ. දුම් බොනවට අපි කියන්නේ මොකද්ද? smoke කියනවා දුම් බොනවා. smoke දුම් බොනවා. gerund අවස්ථාව මොකද්ද? smoking. සිංහල තේරුම දුම්බීම. smoking කියන අවස්ථාව තුල දුම් බොමින්, දුම් බොන මේ තේරුණුත් ගැබ් වෙලා තියෙනවා. දැන් අපිට අවශ්‍ය මොන තේරුමද? gerund අවස්ථාවනේ. දුම් බීම කියන අවස්ථාවනේ නේද? හරි. කොහොමද වාක්‍ය නිර්මාණය කරන්නේ? smoking is a bad habit. good habit හොඳ පුරුද්ද. bad habit නරක පුරුද්ද. smoking is a bad habit. දුම් බීම නරක පුරුද්දක් වේ. දුම් බීම නරක පුරුද්දකි. හොඳයි, අපි තවත් වාක්‍යයක් නිර්මාණය කරමු. මෙන්න මෙහෙම. පිහිනීම හොඳ ව්‍යායාමයකි. පිහිනනවා swim. swim is a good exercise කියන්නේ නෑ අපි. swim is කියන්නේ නැහැ අපි. ing දාලා gerund අවස්ථාවක් බවට පත් කරගන්නවා. නොයසේනම් නාම පදයක් බවට ක්‍රියාපදය පත් වෙනවා මෙතනදී ing එකතු කළ විට. swimming is a good exercise. පිහිනීම හොඳ ව්‍යායාමයක් වේ.
Swimming is a good exercise. පිහිනීම හොඳ ව්‍යායාමයක් වෙයි. මට මතක් වෙනවා මම driving school යන කාලේ අර රියදුරු පාසල් ඔබ කියන්නේ learners කියලා නේද? driving license එක ගන්න අපි යනවනේ නේද? driving license නෙවෙයි correct pronunciation එකත් මේ සමගම මතක තියාගන්න. driving license අන්තිමට අල් සයන්නෙන් තමයි අවසන් වන්නේ. driving license, right? I have a driving license. අල් සයන්න මතක තියාගන්න. හරි. ඉතින් මේ දැන් මම අර සීට් එකේ වාඩි වෙලා පොඩි වෑන් එකක් තිබ්බේ. මම ඉතින් drive කරනවා. හරි මම drive කරනවා ටිකක් zigzag ක්‍රමයට තමයි ඔහොම යන්නේ. ඊට පස්සේ ඉන්ස්ට්‍රක්ටර් අනිත් සීට් එකේ ඉඳගෙන මට කියනවා, right? එයා මට කියනවා driving is an art කීවා. driving is an art කීවා. මොකක්ද ඒකේ තේරුම? දැන් එයා ඒක ජෙරන්ඩ් අවස්ථාව කියලා දන්නේ නැතුව ඇති. නමුත් එයා භාවිත කරා නේද? driving පැදවීම is an art කලාවක්. ඒකෙන් අදහස් කරේ කලබලයට drive කරන්න එපා. පොඩ්ඩක් නිකන් ආර්ට් එකක් විදිහට නේද? නිකන් කලාත්මක විදිහට drive කරගෙන යන්න කියලා. දැන් හැමදාම මම සීට් එකේ වාඩි වෙනකොට උදේට එදා මට දැනට අවුරුදු ගානකට කලින් ඉන්ස්ට්‍රක්ටර් ඒ උපදේශකයා මට කියපු දේ නේද? මට කියපු දේ මතක් වෙනවා. ඒ නිසා මම කවදාවත් drive කරනකොට ගොඩාක් කලබලෙන් drive කරන්නේ නැහැ. ඇයි? එදා මට කීවනේ driving is an art කියලා. පැදවීම drive කිරීම කලාවක්. නේ ආර්ට් එකක් කියලා කිව්වා. හොඳයි අපි තවත් වාක්‍යයක් නිර්මාණය කරමු. ඉංග්‍රීසි ඉගෙන ගැනීම ඊටාම වැදගත්. ඉංග්‍රීසි ඉගෙන ගැනීම ඊටාම වැදගත්. ඉගෙන ගන්නවට අපි කියන්නේ learn කියලා. ing දානවා learning. learning English ඉංග්‍රීසි ඉගෙන ගැනීම. learning English is very important. ඉංග්‍රීසි ඉගෙන ගැනීම ඊටාම වැදගත්. learning English is very important for our future. ඉංග්‍රීසි ඉගෙන ගැනීම අපේ අනාගතයට ඊටාම වැදගත්. අන්න ඒ විදිහටයි කියන්නේ. learn English නෙවෙයි learning English ඉංග්‍රීසි ඉගෙන ගැනීම. අපි තවත් මෙන්න මෙහෙම උදාහරණයක් ගමු. මුද්දර එකතු කිරීම මාගේ විනෝදාංශයයි. මුද්දර එකතු කිරීම මාගේ විනෝදාංශයයි. එකතු කරනකොට ඉංග්‍රීසියෙන් මොකක්ද කියන්නේ? collect කියලා කියනවා. මුද්දර එකතු කිරීම collecting stamps. collecting stamps මුද්දර එකතු කිරීම. collecting stamps is the other. collecting stamps is the other. ඔබ මොකද හිතන්නේ? දැන් ගොඩක් අයට මෙතන පැටලෙනවා. collecting stamps එස්සකුර තියෙන නිසා ආදානවා. වැරදි. ආදාන්න එපා. මුද්දර එකතු කිරීම කියනකොට එක ක්‍රියාවක්නේ. ඒ නිසා අපි is ගන්නෙ. collecting stamps is my hobby. collecting stamps is my hobby. මුද්දර එකතු කිරීම මගේ විනෝදාංශය වේ. විනෝදාංශයයි. දැන් මේක අපිට පුළුවන් object වශයෙන්ුත් භාවිත කරන්න. දැන් අපි කිව්වොත් මෙහෙම I like collecting stamps. එතකොට collecting කියන gerund අවස්ථාව object වශයෙන් තමයි භාවිත කරන්නේ. I like collecting stamps. මම මුද්දර එකතු කිරීමට කැමතියි. එකතු කිරීමට එතන collecting කියන්නේ object අවස්ථාව. ඔබ ඒක සංකීර්ණව හිතන්න එපා. අපි ඉදිරියේදී තවත් සරලව මේක ගැඹුරින් ඉගෙන ගමු. හොඳයි අපි තව උදාහරණයකට යමු. ඕනවට වැඩිය සීනි කෑම ඔබේ දත්වලට නරකයි. ඔබේ දත්වලට හොඳ නෑ කියලා කොහොමද කියන්නේ? eating too much sugar. too much කියන්නේ ඕනවට වඩා. eating කියන්නේ කෑම ආහාරයට ගැනීම. eating too much sugar ඕනවට වඩා සීනි කෑම is bad. is very bad කිව්වොත් ඊටාම නරකයි for your teeth. ඔයාගේ දත්වලට. eating too much sugar is very bad for your teeth කිව්වොත් මොකක්ද තේරුම?
ඕනවට වඩා සීනි කෑම ඔයාගේ දත්වලට ඊටාම හානිකරයි, ඊටාම නරකයි කියන එක තමයි ඒ කියන්නේ. මං හිතනවා ඔබට ඊටාම සරලව ජෙරන්ඩ් අවස්ථාව මනසට යනවා ඇති කියලා. අපි තව උදාහරණයක් ගමු මෙන්න මේක. එළවලු සහ පළතුරු ආහාරයට ගැනීම ඔයාගේ ශරීරයට ඊටාම හොඳයි කියලා අපි කියමු. එළවලු සහ පළතුරු ආහාරයට ගැනීම එතනදි ගන්නෙත් eating vegetables and fruits. eating vegetables and fruits. එළවලු සහ පළතුරු කෑම ආහාරයට ගැනීම is very good for your health. ඊටාම හොඳයි ඔයාගේ සෞඛ්‍යයට. is very good for your health. ඊටාම හොඳයි ඔයාගේ සෞඛ්‍යයට. හොඳයි. එතකොට මේ ජෙරන්ඩ් අවස්ථාව අපිට ඕන වෙනවා සාමාන්‍යයෙන් ඉංග්‍රීසියෙන් කතා කරනකොට. ඒ වගේම රයිටිං වලදීත් අපි බහුලව මේ ජෙරන්ඩ් අවස්ථාව භාවිත කරනවා. එදිනදා කතනයේදී එතකොට නිවැරදිව ජෙරන්ඩ් අවස්ථාව භාවිත කරමින් අදහස් ප්‍රකාශ කරන්න ඔබ දැනගන්න ඕන.